දුවල පුතාලා මම ගොඩක් ආදරයෙන් පිළිගන්නවාද අද කියලා දෙන්න යන්නේ රටේ ඉන්න මිස්ටර් රුලන් අලුවා කපන විදිය, හදන විදිය. අපි එහෙනම් ඒකට අවශ්‍ය මොනවද කියලා බලමු. රුලන් ග්‍රෑම් 250යි, රටේ ඉන්න ග්‍රෑම් 250යි, සීනි 500යි, වතුර අඩු කෝප්ප භාගයයි, බටර් හැන්දයි, රස පදමට ලුණු. අපි එහෙනම් සාදා ගන්න ආකාරය බලමු. අපි දැන් මේ පෙනේරෙන් හලාගත්ත රුලන් ටික බාලදක් ලිපේ තියාලා අඩු ගින්දරෙන් බැද ගන්න ඕනේ. සම්මන් පනට වෙනකන් ගින්දර අඩු වෙන දාලා බදින්න ඕනේ. රුලන් හලනකොට ටිකක් සිදුරු ලොකු පෙනේරයක් අරන් ඕනේ හලන්න. ඒ මොකෝ සිදුරු හීන පෙනේර වලින් රුලන් හැලීමට අමාරුයි. සත්තු ඉන්න රුලන් වල ඒක නිසා හලලා ඕනේ ගන්න. අලුත් රුලන් වල නම් ඉතින් නැති වෙන්නත් පුළුවන්. ඒ වුණත් අපි හලලා තමයි දැන් ගත්තේ. ඔයගොල්ලන්ට පේනවනේ දැන් රුලන් ටිකේ පාට වෙනස් වෙලා තියෙනවා. සම්මන් පාට ගෑනවා පේනවනේ. අනේ එහෙම වෙනකාම බෙද ගන්න ඕනේ රුලන් ටික. අපි අඩු ගින්දර දාලා වදින්නේ. ඕගොල්ලොත් අඩු ගින්දර දාලා බෙද ගන්න. විනාඩි 10ක් විතර බැද්දා. දැන් රුලන් ටික අපි බා ගන්නයි හදන්නේ. අපි දැන් මේ හට්ටවල ඉතින් තියා ගන්නවා. අපි මේ වතුර පොත් දාවි දාන්න. රස පදමට ලුණු ටික දැම්ම සීනියකට. දැන් මේ සීනි ටිකත් අපි මද ගින්දරේ ඕනේ හරි ගස්ස ගන්න. දැන් විනාඩි 5ක් විතර වෙනවා සීනි පැණි ටික ලිපේ තියාලා දිගටම හැඳි ගා ගන්න. දැන් රට ඉඳි ටිකත් ඒකට දාන්න. දැන් රට ඉඳි ටික හොඳටම තැම්බෙන්න ඕනේ. ගත්ත බටර් ටිකෙන් ප්‍රමාණයක් මේ ලෑල්ලට ගා ගන්න. රට ඉඳි ටික දාලා දැන් විනාඩි 2-3ක් වෙනවා. අපි දැන් බටර් ටිකත් ඒකට දා ගන්නවා. බටර් ටික දාලා සීනි මේ හැඳි ගන්න එකට දැන් විනාඩි 2ක් විතර වෙනවා. අපි දැන් මේ රුලන් ටික දා ගන්න. ටික ටික රුලන් එකතු කර ගන්නවා ඒ පැණි හට්ටියට. හැඳි ගන්න එක නවත්තන්න නැතුව හරි ගැස්ස ගන්න. මද ගින්දරේ මේ අත පෙරලා ගන්න රුලන් ටික. දැන් රුලන් ටික පේනවනේ ඕගොල්ලන්ට හට්ටි එක ගුලියකට වගේ හැදිලා තියෙනවා. දැන් ඉතින් බා ගන්න. රුලන් දාලත් විනාඩි 2ක් වගේ තමයි වෙන්නේ. මේක බානකොට ලෑල්ල සකස් කරලා තියාගන්න. දැන් අපි බා ගන්නවා මේ රුලන් එක. කෙහෙල් කොළ කෑල්ලක් කරන් ඒ කෙහෙල් කොළ කෑල්ලට බටර් පොඩ්ඩක් උලාලා මේ ලෑල්ලේ මේ රුලන් ටික තුනී කරගන්න. රුලන් ටික විනාඩි 2ක් විතර ලෑල්ලේ තියෙන්න ඇරලා පසුව කපා ගන්න. මද රස්නේ තියෙදි කැපෙන්න ඕනේ. පොඩි කෑලි කපන්න. පේනවනේ දැන් රුලන් කෑලි වල හැටි ලස්සනට පාටට ගානට ඇවිල්ලා තියෙනවා රුලන් දෝසි. දුවල පුතාලා දකින්න ඇති මම අද රුලන් දෝසි හදා ගන්න ආකාරය. ඒ විදිහට ඕගොල්ලෝ රුලන් හදලා කාලා බලලා එහි ඇති ගුණ දොස් මාහට කියන්න. දුවල පුතාලට බුදු සරණයි දෙවි පිහිටයි. තව කෑම වේලකින් පසුව හමු වෙමු. මේ වගේ කෑම හදන විදිය දැනගන්න දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න පල්ලෙහා තියෙන රතු පාට බටන් එකත් ඔබන්න.